උන්ගේ අර හකු වැදිලා මෙයා. උන් දෙන්න මහන්සි වෙලා ඉන්නේ, හැර හැක් වෙලා ඉන්නේ. ඔය හරි මේ අර තනි දළයා මේ ඉන්නේ. මේ ඒරියා එකේ හිටපු එකයි. ඔව් තනි දළයක් තියෙන එකෙක් ඉන්නවා. ඌ මේ ඒරියා එකේ හිටපු එක අනිත් එකා වෙන කොහෙන් හරි ආවා. ඒකයි ඔය අනිත් එක. මේ මම සර් කිව්වේ මේ මොකද දන්නවද? මේ වෙලාවට අලි වැටේ කරන්ට් එක ඔෆ් කරනවනේ. ඔව් ඔව් ඔව්. ඊට පස්සේ මේ දැම්ම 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 මං දාන්න කිව්වා. මං දාන්න කිව්වා මං දාන්න කිව්වා. උන් දෙන්න බැලුවා ඔබ වරෙන් මේ වෙලේට මේ ටයිම් එකට මෙතන මාත් එන්නම් මේ ටයිම් එකට. ඊ හපනවා අරුගේ ඔළුව අර ඔළුව හපනවා. ලොකුනා නේද හරි ආසයි මේ වගේ ටයිම් එක. යන්නකෝ. හෙටෙන්. වීඩියෝ එකක් දාගන්න කිව්වා. හ්ම්. කො අර කොල්ලගත? ඕක දැන් ඔය අද ඉවරයක් වෙනකම්ම ගහ ගන්නවා බ. මේක අද යනවා. නේද? ඈ? දවසම යනවා. මුන් දෙන්න අද එක්ක පසු බහැලා යන්න ඕන නැත්නම් එකෙක් මැරෙන්න ඕන. මැරෙන්න ඕන කියන්නේ සාමාන්‍යයෙන් නැගිට ගන්න බැරි වෙනකල් යනවා ඔක. වැටෙන්න ඕනේ. ඔව්. වැටෙනකල් යනවා. එකෙක් මේ වෙනකල් යනවා ෆයිට් එක. අපිට යන්න වෙයිද දන්නේ ඊට පස්සේ වතුර දෙන්නයි අනම්මනම් වලට නේ. මේ පස්සෙන් පස්සට ගිහිල්ලා ආයි එනවා ඈ. හරි අර එනවා. නෑ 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 යන්නේ නෑ. ආයි ඇත්තේ නෑ. මේ මේක දුවගෙන ආවා. ආ. මේක තමයි ඉස්සල්ලාම ආවේ. ආ ඈ? අර ඌ පස්සෙන් ආවා පන්නගෙන කැලේ ඉඳන්. අර තුවාල ලයින් එක. ඔයා දන්නේ නෑ සීන් එක. ඈ? මගේ පොයින්ට් එක ඉස්සරහෙන් ආවේ එහා පැත්තෙන්. ඔව් අතනින් කැලෙන් ආවේ. ඒගොල්ලෝ කැලේට දැම්මා. කැලේට ඇවිල්ලා හිටලා ආයෙ ඒගොල්ලෝ මෙතනින් ඇතුළට දැම්මා. මට පේන්නේ ඇයි වගේ. දැම්මා. අර මහා ඩැමේජ් වෙලා. කතා වෙලාද නැවතුවේ වැඩේ? වොටර් බ්‍රේක් එකද නෑ? මූ යනවා ගේමට. දැන් මහා කනවා ඒ අපි ඈ. ඈ? පත බය වෙයිද බිම නෑ? එකපාරක් ආවනේ වැලි වැට ගලවගෙන. ආ ඈ? වෙපන් එක කොක් කරලා තමයි මැගසින් එක ගාලා පට ගාලා සට සට ගාලා දෙකක් කොක් කරපු ගමන් බඩු ගියා. ඒකට බයයි මං. රිවර්ස් එකට ඇවිල්ලා කකුල දාලා අල්ලටත් පැන්නුවා අර. දැන් බැලුවා ඇති නේ මේ වෙයි. දැන් ගහලා නැති. මේකම තියෙද්දි තමයි. මූට මල වෙන මූ මේ ගහටත් අරුන්ගේ පස්සෙන් යනවා ඇන්න මේකටත් ඇන්න. ඔව් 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 ඔව්. සර් මේ මේ තියෙන්නේ අර කකුල. මේ ඇන ගනීද? ආයි කොහෙන් හරි සෙට් එක ගියා. අවු දැන්. උන් බලන්න දැන් මූ මූ උන් බලන්න මේ මූ යන මූ අරනේ ඇරිලා දැන් පත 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 ගාලා ඕනේ. ඔය දැක්කට පස්සේ මූ යනවා දැන්.